Preview. හරි ඉතින් මේ වීඩියෝ හදාගන්න කලින් යට තියෙන description එකේ තියෙනවා Capcut template එකට යටින් audio link කියලා. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම download කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයා download කරගත්තා නම් ඊට පස්සේ Capcut template link එක click කරන්න. ඊට පස්සේ මේ වගේ තැනකට එන්නේ. ඉතින් ඔයා කරන්න ඕනේ යට තියෙන use template in Capcut කියන එක click කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් ගිහිල්ලා ඔයාව template එකට වැටෙයි. ඉතින් ඔයා කරන්න ඕනේ ඊට පස්සේ use template කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලා තියෙන ෆොටෝ දෙකක් සිලෙක්ට් කරගන්න. ඉතින් පළවෙනි ෆොටෝ එක black ෆොටෝ එකක් නැත්නම් කළු ෆොටෝ එකක්. ඉතින් ඔයාලට කළු ෆොටෝ එකක් නැත්නම් මම description එකේ එකක් දාලා තියෙනවා. ඔයාලට එතනින් download කරගන්න පුළුවන්. ඊට පස්සේ දෙවෙනි ෆොටෝ එකට ඔයාගේ ෆොටෝ එකක් සිලෙක්ට් කරලා next කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ වීඩියෝ එකක් හැදෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ උඩ export කියලා එකක් තියෙනවා. ඊට පස්සේ export without watermark click කරලා වීඩියෝ එක save කරගන්න. හරි ඉතින් ඔයාව කෙලින්ම යන්නේ TikTok එකට. ඉතින් ඔයා back වෙලා ඉතින් ඔයාගේ තියෙන application ටික ඔක්කොම අයින් කරලා දාන්න. ඉතින් අපි දැන් කරන්න යන්නේ preview එකේ දැක්ක වීඩියෝ එකේ song එක add කරගන්න. ඉතින් ඔයාලට ඒකට කරන්න තියෙනවා ඔය CapCut application එක open කරගන්න. ඊට පස්සේ මේ වගේ එකක් එනවා ඔය එක අයින් කරලා දාන්න. ඊට පස්සේ new project කියන එක click කරලා අපි හදාගත්ත වීඩියෝ කුඩින්ම තියෙනවා. ඔයා ඒක add කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකේ original sound එක අඩු කරගන්න. ඉතින් ඔයාලට එක් කරන්න තියෙන්නේ එකපාරක් click කරලා වීඩියෝ එක උඩ එහාට යද්දි volume කියලා තියෙනවා. ඉතින් ඔයාලගේ බිඳුවටම දාලා හරි ලකුණ දෙන්න. හරි ඉතින් මම දැන් කරන්න යන්නේ මම ඉස්සෙල්ලා download කරගන්න කිව්ව song එක තෝරගන්න. ඉතින් ඔයා add song වලට ගිහලා song වලට ගිහිල්ලා ඔයා ඒ song එක තෝරගන්න ඕනේ. ඉතින් ඔයාලට තෝරගන්න බැයි නම් මම ඒක save කරලා තියෙන්නේ DLK 5 කියලා. ඉතින් ඔයාලා මේ විදිහට search කරලත් ඒ song එක තෝරගන්න පුළුවන්. ඉතින් එහෙම තෝරගත්තා නම් ඔයාලට add කියන එක දෙන්න අර plus ලකුණ. ඉතින් ඒක දුන්නාට පස්සේ song එක add වෙනවා. හරි. ඔයාලට දැන් කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක හරියද බලන්න ඕන නම් ඔයාලට play කරලා මේ විදිහට බලන්නත් පුළුවන්. ඉතින් එහෙනම් බලලා ඉවරනම් ඔයාලට end එක මේ විදිහට delete කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට උඩින් resolution එක තෝරගෙන export කරගන්න පුළුවන් අර ඊතලයේ click කරලා. ඉතින් මේ විදිහට වීඩියෝ එක හදාගන්නේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් නැවතත් හම්බෙමු. සුබ දවසක් ඕගොල්ලන්ට.